අද to කියන preposition එක කියලා කියන preposition සිංහලෙන් නම් කියන්නේ නමුවටම අර නිපාතයක් කියලා කියන්නේ නිපාතයක්. ඒ කියන්නේ වාක්‍ය සම්බන්ධ කරනවා දෙකක් අතර අදහස ගන්න සම්බන්ධ කරනවා preposition to කියන සරල වචන අකුරු දෙකයි පොඩි වචනයක්. හැබැයි මේක අමුවට ගත්තාම සිංහල ට න ඩ ට කියලා එනවා. මේ 2 එකෙන් එන එක 2 එකෙන් එන්න ඕන ඔහොමයි. දැන් මේක ලැන්ග්වේජ් එක අල්ලගන්න මේක ගන්න ඕනේ. ෆීල් එක ගන්න ඕනේ කියලා මම කියන්නේ. ෆීල් එක ගන්න ඕනේ. ට ඩ න ට කියන එක 2 එකෙන්. දැන් කොහොමද එන්නේ කියලා බලමු. එක්සැම්පල් තමයි ගොඩක් දර ප්‍රැක්ටිස් එකේ මේක ලැන්ග්වේජ් එක. ප්‍රැක්ටිස් කරන්න ඕනේ. රයිට්. මෙන්න මෙහෙම. එකක් තමයි මෙන්න මේක තියෙනවා 2 කියන මෙන්න මේ වචනේත් එක්ක verb එකක් එනවනම් verb එකේ first form එක කියලා කියන්නේ base verb එක එන්න ඕනේ base verb එක මූලික ක්‍රියාපදේ එන්න ඕනේ මේකට එකක් 2 එකත් එක්ක එතකොට උදාහරණයක් අපි දාලා බලමු මේකට to ඔන්න go to go කියන්නේ go කියලා කියන්නේ යන්න කියන එකනේ යන්න. එතකොට to දැම්මම පස්සේ මේ යන්නට කියලා යන්නට. to නනේ මේ මෙතනින් to ට යන්න යන්නට වෙනවා. මේ නයන්න ඔන්න දානවා. එතකොට යන්න ඔය ඒකම තමයි යන්න ඩ දානවා. යන්ඩ ඔය යන්ඩ දැන් අපි භාවිතා කරන කතා කරද්දි යන්ඩ කියලා ඊට පස්සේ ට යන්ට ඔන්න යන්ට මේ යන්නට කියලා කියන්නේ ලිඛිතව හරිද ලිඛිතව කියන්නේ රයිටින් වලකදී භාවිතා කරන යන්නට සිද්ධ වුණා ලියන්නට පොත්වලක බලන්නකො පොතක් පතක් පත්තරයක් කරන් බලන්න මේ යන්නට එහෙම තියෙන්නේ යන්න මේක අපි භාවිතා කරනවා මේක ඇත්තටම භාවිතා කරනවා යන්න තියෙනවා කන්න තියෙනවා බොන්න තියෙනවා මේ න යන්න තියෙනවා කන්න තියෙනවා බොන්න තියෙනවා අන්න ඒවා දැන් මේ දෙක හරියටම භාවිතා වෙනවා මෙන්න මේ දෙක කතා කරද්දී පොදුවේ අපේ ලංකාවේ පොදුවේ භාවිතා කරනවා දැන් අපේ පැත්තේ ගොඩාක් මේ ඩ තමයි යන්න කන්න බොන්න ඩ එන්නේ එතකොට යන්න නම් go විතරක් බෑ to go යන්න සමහර පැතිවල යන්න ගොඩක් අපේ පැත්තේ භාවිතා කරනවා යන්න එතකොට විශේෂයක් තමයි මේ යන්ට කියන එක භාවිතන කොයිද කැන්ඩි වලගේ අන්න ඒ පැත්තේ යන්ට කියලා කියන මේ to go යන්ට ට නැද්ද දැන් මේවා අමුවට අල්ල ගන්න ඕනේ දැන් ආයෙ හොයන්න වැඩක් නැහැ මේ යන්ට ඔන්න ඕක තමයි අද පාඩමේ මෙන්න මේක එක්සැම්පල් ටිකක් දාලා බලමු එතකොට තමයි ලැන්ග්වේජ් එක අල්ල ගන්න ලේසි දැන් අපි ගන්න ඕනේ එහෙම ඉගෙන ගනිද්දි නිර්මාණයක් කරලා ගන්නයි ඕනේ රයිට් බලමු කොහොමද එන්නේ කියලා to go මේක නම් පළවෙනි එක යන්නට හරි to go දෙවෙනි එක නම් යන්න තුන්වෙනි එක නම් යන්න හතරවෙනි එක නම් යන්ට ඔන්න මේ සෙට් එකම ස්පෝකන් එකේ ඉන්නේ කතා කරද්දී when speaking කතා කරද්දී භාවිතා කරනවා මේක ලියද්දි ගොඩක් මේක ලියද්දි එනවා මේක තමයි ගොඩක් එන්නේ හරි වචන ටිකක් දාමු ඔන්න to play play කියන්නේ සෙල්ලම් කරනවා එතකොට සෙල්ලම් කරන්නට කියලා නම මෙතන මේ සෙල්ලම් කරන්නට සෙල්ලම් කරන්නට නුවර සෙට් කියන්නේ මෙහෙම එහෙම අවුලක් නෑ ඉතින් භාෂාවක් තියෙන්නේ ඇත්තටම භාෂාවේ තර්ක කරලා ඒක නුවර පැත්තේ ආයේ හරි නෑ වැරදි අපේ පැත්ත තමයි හරි එහෙම දෙයක් නෑ භාෂාවක් කියන්නේ තර්ක කරන්න නෙමෙයි තියෙන්නේ භාෂාවක් ඇත්තටම තියෙන්නේ මේකත් ඔයාලා බාගන්න මේ පුද්ගලයෝ දෙන්නෙක් ඉන්නවා
ඔය පුද්ගලයෝ දෙන්න අතර කතා බහ sannivedana communication එක කරගන්න තමයි මේ භාෂාව තියෙන්නේ. communities අතර ඒ කියන්නේ ප්‍රජාවන් අතර sannivedana කර ගැනීමේ මාධ්‍ය තමයි භාෂාව. තර්ක කර කර ඉඳලා වැඩක් නැහැ. දකුණ උන් හරි උතුර උන් වැරදි. නුවර උන් හරි අපි වැරදි. එහෙම බෑ. මොකද්ද වෙන්න ඕනේ? මම කියන දේ. කියන්නේ ස්පීකර් ලිසන් අහුම්කම් දෙන්න හරියට මේක යනවා නම් sannivedana වෙන අන්න එතන භාෂාවකින් වෙන්න තියෙන එක වැඩි හරි. අය මේක තර්ක කර කර ඉන්න තේරුම්න්නේ නැහැ. ඇත්තටම තේරුම්න්නේ නැහැනේ. රයිට්. එතකොට තව එක්සැම්පල් ටිකක් බලමු. පහක් හයක් විතර බලමුකෝ. හරි. to eat. to eat කියන්නේ මේ කන්නට කණ්ඩ කන්ට. to meet. meet කියන මුණ ගැහෙන්නට. මුණ ගැහෙන්න හම්බ වෙන්න කියලා කියන්නේ අපි හම්බ වෙන්න ගියා. එයන් හම්බ වෙන්න මුණ ගැහෙන්නට හම්බ වෙන්න. ඔය to run. දුවන්නට අන්න එහෙම තමයි මේ අන්න ඔහොම එන්නේ. to dance. ඔය ඕනම එන්නේ මේ to එකේ. අද්ද බලන්න මේක නැතුව බෑ කතා කරන්න. මේ වචනේ පොඩි වුණාට මේ අකුරු දෙකේ වචන වුණාට මේක ඕනමයි. මේ සීන් එක ඕනමයි. දැනික දැනගන්නත් ඕනේ මේක. නැත්තම් හොයනවා. දැන් මේක ප්‍රැක්ටිස් කරන්න ඕන. රයිට්. දැන් වාක්‍ය අපි ටිකක් බලමු. වාක්‍ය ටික. වාක්‍ය ටික බලමු. මෙන්න මෙහෙම. මං කියන මෙහෙම. I want මට ඕනේ. I want මට ඕනේ. මට ඕනේ යන්න. යන්නට මෙන්න එනවා පළවෙනි එක. යන්නට. යන්න නම් go. යන්නට නම් to go on. යන්නට මේක යන්නට මට ඕනේ යන්නට. මට ඕනේ යන්නට. මෙතෙන් දානවා. to the temple. ඔය to the temple. පන්සලට මේ පන්සල මේ තුනන්ට පන්සලට ඔය ඔන්න එනවා. එතකොට මේක ඕනමයිනේ. මේ to ඕනමයි මේ. I want to go to the temple. මේ පන්සලට යන්න ඕනේ මේ. පන්සලට මේ තියෙනවා මේ. අනිවාර්යයි. එතකොට මේක ඕනමයි. to මේ වචනේ කඩන්න ඕනේ. යන්න කඩන්න ඕනේ මේක. වාක්‍යයක් ගත්තාම කඩන්න ඕනේ මේ. I කැඩුවා, won කැඩුවා, to කැඩුවා, go කැඩුවා, me to කැඩුවා, the කැඩුවා. කොහොම කඩන්න? පතුරු යන්න ගහන්න ඕනේ මේක. එහෙම තමයි ලර්නින්. නිර්මාණශීලී. මම නම් කියන්නේ විප්ලවකාරී වෙන්න ඕනේ ඉගෙන ගනිද්දි. මේ I කියලා කියන්නේ word class එක pronoun එක නේ. pronoun එක. won කියන්නේ verb එක. to අපි preposition එක. go verb එක. to preposition. the article මේ article එක. temple noun එක. ඔය කොහොම හල්ලත්තට කඩා ගන්න ඕනේ. එතකොට ඇති දෙයක් නැහැ. මේ කැඩුවා කියලා මොකද වෙන්නේ? උඩට ස්ටඩි කරගන්න පුළුවන්. නිර්මාණයක් කරගන්න පුළුවන්. තව එකක්. I tried මම උත්සාහ කරා. ඔන්න මම උත්සාහ කරා කියන්න. මේ අපේ පැත්ත නම් මේ කියනවා කියන්න කියලා. ද නම් කියනවා නම් tell. ඔය to tell. මේ කියන්න කියන්නට කියන්න මේ කියන්න කියන්නට නුවර සෙට් එක කියන්න මං උත්සාහ කරා කියන්ට ඔහුට him I tried to tell him කියන්ට candy boys girls and boys don't worry කනගාටු වෙන්න බෑ. ඉතින් භාෂාව ඇත්ති ඉතින් මොකද කරන්නේ ඉතින් ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් ඒ විශේෂයෙන් මේ කියන්ට කියද්දි මොකද්ද හොයන්න යන්නේ මම to right next I will come මම එන්නම් පියා මම එන්නම් to check කරන් දෙන්න කියනවා check කරන් දෙන්න කියන්නේ
කරන්න නැත්තම් කරන්නට නටට ඔය සෙට් එක තමයි ඔහොම තමයි වෙන්නේ. right example තව ටිකක් බලමුකෝ. දැන් ඇත්තටම මේ වාක්‍යයක් ගත්තාම කඩා ගන්න ඕන හොඳට. මම අර කියන්නේ වචනවලගේ වචනේ කඩලා දාන්න ඕන. වතුරු යන්න කඩලා දාන්න ඕනේ. නැත්තම් බෑ. එතකොට තමයි හරියන්නේ. right next I have to ඔන්න බලන්න. I have to go to the pharmacy. I have to go to the pharmacy. මෙන්න මෙතන have to කියන එක අපි කියනවා modal auxiliary verb එකක් කියලා. modal auxiliary verb එකක්. ඇත්තට මේක mode verb එකක් තමයි. එන්න මම කියන්නම්. ඒ නිකන් මම කියේ mode verb එක. දැන් have කියලා කියන්නේ තියෙනවා ඉන්නවා කියන එකනේ. ඉන්නවා. to නම් අපි ඉගෙන ගත්තනේ මේ හතරෙන් එකක් වෙන්නේ. මේ හතරෙන් එකක්. to go to මේ හතරෙන් එකක්. pharmacy you know ඔයාලා දන්නවනේ pharmacy. එතකොට මේ have to වෙනම ගත්තාම මේකේ තේරුම සිද්ධ වෙනවා කියන එක. හරි. සිද්ධ වෙනවා කියන එක තමයි වෙනම තේරුමක් එන්නේ. සිද්ධ වෙනවා කියන එක තමයි වෙනම එන්නේ. මම අර mode verb එකක් කියලා කියන්නේ මේ හින්දා. දැන් ඔබ බලන්න මට අය කියන්නේ මට have තියනවා to go යන්න යන්නට මේ හතර එකක් pharmacyයට ඔය pharmacyයට මෙතන to ඇවිල්ලා තියෙනවා. දැන් තියනවා pharmacyයට යන්න. දැන් මෙතන කියන්නේ මොකද්ද? have to තනියෙන් ගත්තහම සිද්ධ වෙනවා. මට සිද්ධ වෙනවා pharmacyයට යන්න කියන එක තමයි තියෙන්නේ. මට pharmacyයට යන්න සිද්ධ වෙනවා. නේද? මට pharmacyයට යන්න සිද්ධ වෙනවා. මෙතන තියෙන්නේ මට pharmacy යන්න තියෙනවා. දැන් මේක මුන් කියන්න ඕනේ මේක වෙනම දාලා. මේ කෑල්ලෙන් කෑල්ල කැඩුවා. මට තියෙනවා to go යන්න to the pharmacyයට යන්න තියෙනවා. මං ඒකයි කියලා කියන්නේ කඩලා ගාන්න කියලා. නැති වෙලා යන්න ගහන්න. ඒකයි තියෙන එකම ක්‍රම. right. තව එකක්. I went to candy. මම ගියා to candy. නුවරට ගියා. මම නුවරට ගියා. මේකේ තව එකක් මට මතක් වුණා ඔන්න කියන්න ඕගොල්ලන්ට. මෙහෙම තිබ්බොත් to දාන්න බෑ. I reach candy. I reach candy කියලා තමයි එන්නේ. මෙතෙන්ට to දාන්න බෑ. නුවරට ළඟා වුණා. මේ ළඟා වෙනවා කියන එක. ළඟා වුණා. reach candy to බෑ මේකට to කියලා දාන්න බෑ. ඒක ඉතින් මන් දන්නේ නැහැ. භාෂාවේ කියනවා මේක දාන්න බෑ කියලා. මේ වචනේ තිබ්බම reach කියන එක තිබ්බම මෙතන to වෙන්නේ නැල්ලු. මෙතෙන්ට to වෙන්නේ නැහැ. මතක තියාගන්න ඒක. එන්නේ නැහැ. ඇයි කියලා අහන්න එපා. ඇයි කියලා අහලා වැඩක් නැහැ. මං කිව්වා අර තර්ක කරලා තේරුමක් නැහැ ඉතින්. ඒගොල්ලෝ කියනවා සුද්ධ කියනවා මේක දාන්න බෑ කියලා. ඉතින් එච්චර. වෙන කතන්දරයක් නැහැ. right. එතනම තව එකක් තියෙනවා මෙන්න මෙහෙම. දැන් මේක කියන්නේ reach මේ d නම් ඩනේ. ඒක කියවෙන්නේ නැහනේ සාමාන්‍යයෙන්. මේක නෙවෙයි කියන්නේ. halt යන්න. reach කියලා තමයි කියවෙන්නේ. කියන්න try කරන්න එපා අර ඩ. ඒක කරන්නේත් නැහැ කියලා කියනවා. කරන්නේ නැහැ ඇත්තටම. කියවලා බලන්න. ඕවත් මතක තියාගන්න.
හරි තව එකක් බලමු. I have to write. මට තියෙනවා ලියන්න. මෙන්න මේක ගන්න පුළුවන්. ලියන්නට. මේක නම් අර ලිඛිතව කියද්දී ලියන්න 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 ගොඩක් වෙනවා මෙන්න මෙහෙට. to එකත් එක්ක ඔන්න to preposition එකත් එක්ක ට සිංහල ওই විදිහට තමයි එන්නේ. අල්ල ගන්න ප්‍රැක්ටිස් කරන්න ඉතින්.